හායි යාළුවනේ, වීඩියෝ එක බලන්න ආව හැමෝම ගේමින් සිතුවම YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අදත් ගෙනල්ලා තියෙන්නේ අපිට මේ මාසේ එන්න තියෙන අලුත්ම ඉවෙන්ට් එකක් සම්බන්ධව. ඒ වගේම ඔයාත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් channel එකත් subscribe කරගෙන bell icon එකත් ඕල් දාගන්න කියන ගමන් හරි ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. මං මුලින්ම තෝරාගත්තේ අපිට එන්න තියෙන වෝල්ඩ් රොයල් ඉවෙන්ට් එක සම්බන්ධව. අපිට ඉතින් මේ ළඟදී ආව එවෝ බන්ඩල් එකේ වෝල් ස්කින් එකයි ස්වීට් හාට් රින්ග් ඉවෙන්ට් එකේ වෝල් ස්කින් එකයි දෙකම අපිට මේ මාසේ 21 වෙනිදා ලක් රොයල් ඉවෙන්ට් එකක් විදියට ගේම් එකට එන්න තියෙනවා. 21 වෙනිදා පාන්දර 1:15 වෙද්දි අනිවාර්යෙන් මේ ඉවෙන්ට් එක එනවා. මං ඊළඟට තෝරාගත්තේ ගොඩක් කොල්ලෝ කෙල්ලෝ වෙනකන් ආසාවෙන් බලාගෙන ඉන්න ස්වීට් හාට් බන්ඩල් එක එන ඉවෙන්ට් එක සම්බන්ධව. අපිට මේ ඉවෙන්ට් එක යුනිවර්සල් ටෝකන් රින්ග් ඉවෙන්ට් එකක් විදියට මේ මාසේ 23 වෙනිදා පාන්දර 1:15ට එන්න තියෙනවා.